හරි දැන් පළවෙනි ප්‍රශ්නේ තමයි මේ නිවන් මඟ වැහිලා තින්නේ කොහොමද මේ වර්තමාන කාලේ? මේක වෙලා තියෙන්නේ වර්තමාන කාලෙදී දැන් අපි දන්නවා අපි කොහොමද මේ මෑත කාලයේදී මේ දහම් දැනුම මේ මිනිස්සු අතරට ගියේ කියලා. ඒ යන්න ප්‍රධාන හේතුව තමයි අපේ රේරුකාණේ චන්ද්‍රමල හාමුදුරුවෝ. ඒ කියන්නේ උන්වහන්සේගේ මේ ඒ කැපවීම සහ ඒ පොතපත ඇසුරු කරගෙන තමයි මේ බොහෝ භික්ෂුන් වහන්සේලා මේ දහම් කරුණු ඉගෙනගෙන තියෙන්නේ. ඉතින් ඇත්ත වශයෙන්ම මමත් මේ මගේ කුඩා කාලේදී මමත් රේරුකාණේ චන්ද්‍රමල හාමුදුරුවන්ගේ පොත් කියවලා තමයි මේ දහම් දැනුම ලබා ගත්තේ. ඉතින් මේකෙදි මේ මගඵල ලබන්න පුළුවන් කියනම ආකාරයටම විස්තර වෙලා තියෙන නිසා බොහෝ කුතුහලයි බොහොමත්ම ආසාවෙන් මේ පොතපත ඇසුරු කරා. නමුත් මේකෙදි අපි මේ සේරම මම ඇතුළු මේ රේරුකාණේ චන්ද්‍රමල හාමුදුරුවන්ගේ මේ දහම ඇසුරු කරලා ඒ පොතපත ඇසුරු කරලා ඉදිරියට ගිය අය දැන් අපිට පේනවා මේ එක තැනක නතර වෙලා වගේ. ඉතින් ඒකට හේතුවක් තියෙනවනේ දැන් මේ අය දැන් අපි ගත්තොත් ඔය ප්‍රසිද්ධ හාමුදුරුවෝ ඉන්නේ ඔක්කොම මේ චන්ද්‍රමල හාමුදුරුවෝ ඇසුරු කරපු අය. නමුත් මේ අය රහත් වෙනවා මගඵල ලබනවා කියන කතන්දරේ හාස්‍යයට ලක් කරනවානේ බොහෝ අය. එහෙම කෙනෙක් හිටියොත් ඇත්තටම හාස්‍යයට ලක් කරනවා. ඉතින් එහෙම අය ඇත්තටම නැතුව නෑ. අපි ගොඩක් අය මේ බොරුවට තමයි මේ එහෙම ප්‍රකාශ කරලා තියෙන්නේ. නමුත් මේකට හේතුවක් තියෙනවලු වැහෙන්න. ඉතින් මේ ත්‍රිපිටකයේ විස්තර කරලා තියෙන විදිහට මේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාව ඒ ආකාරයටම පිළිපදින භික්ෂුන් වහන්සේලා හෝ ගිහියෝ හෝ දැන් නැහැ නැතිකමයි තියෙන්නේ. ඉතින් ඇත්තම වරද්දගත්ත තැන් කීපයක්. ප්‍රධානම එකක් තමයි විඥානය. විඥානයයි හිතයි කියන්නේ දෙකක් නෙමෙයි එකක් විදිහට තමයි මේ අය සලකන්නේ. ඉතින් එතකොට දැන් බුද්ධ දේශනාවේදී පැහැදිලිව ප්‍රකටවම තියෙනවා විඥානය සහ සිත කියන්නේ දෙකක් විදිහට. දැන් මේකේ අපි ත්‍රිපිටකය ඇසුරු කරලා බැලුවොත් විඥානය කියන්නේ එක කෘත්‍යයක්. විඥානයේ තියෙන කෘත්‍ය එකක්. මනසේ තියෙන කෘත්‍ය තව එකක්. එතකොට මේ දෙක එකක් විදිහට ගන්න. දැන් මේ ගැන පැහැදිලි කරන්න පුළුවන් ගොඩක් දුරට සහ පොතපතේ අපිට මේ ඕන තරම් තැන් දිනනවා මේ දෙකේ ක්‍රියාකලාප දෙකක් කියන එක මේ පැහැදිලි කරලා පෙන්නන්න පුළුවන්. නමුත් දැන් ඉස්සෙල්ලා ඕනේ මේ පණිවිඩේ මේක ඇත්තටම මේක ඔය වික්ෂුන් වහන්සේලා මේ වෙන අවධානය යොමු කරන්න ඕනේ. ඒකයි මගේ මේ වීඩියෝ එකක් හරි මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ නිසා නැතුව මට කිසි යොමුනාවක් ප්‍රතිලාභයක් මේකේ උන්නේ මේක අපිට වඩා හොඳට කරන්න පුළුවන් භික්ෂුන් වහන්සේලා ඉන්නවා මේ ගැන දැනගත්තු. හරියට දන්නේ නැතිකම වෙලා තියෙන්නේ මොකද මේ ආචාර්ය පරම්පරාවෙන් එනේවා කරපින්නගෙන ඒ වැරදිච්ච තැන්ම එහෙමම ගෙනියනවා. ඒකයි වෙලා තියෙන්නේ. ඒක තමයි නිවන වැයෙන්න හේතුව. මේක පැහැදිලි කරන්න පුළුවන් නිවන් දකින්න පුළුවන්. ඇත්ත වශයෙන්ම. හරි එතකොට මට කියන්න පුළුවන්ද චතුර්ථ ධානයේදී දැන් මේ හුස්ම නවතිනවා කියලා කියනවා. එතකොට දැන් ওই ධාන මාර්ගයක් නැතුව ඔය කියන නිවන ලබා ගන්න පුළුවන්ද? ඒක නිකන් හරියට ඒ කියන්නේ දැන් අර කිසිම දෙයක් දන්නේ නැති අය කරන විග්‍රහයක් තමයි ඔය. ඉතින් ඒ අය දන්නේ නැතුව ඒ අය කොහොමද අනිත් අයට උගන්වන්නේ මේ? ඒ වගේ එකක් තමයි උතන වෙලා තියෙන්නේ. ඉතින් ප්‍රථම ධානයේවත් දන්නේ නැති අය කොහොමද නිවන් මාර්ගය දේශනා කරන්නේ? ඉතින් මේක වැඩි බණ වගේනේ. ඒ කියන්නේ හරියට ගත්තොත් එහෙම මේක වැඩි බණම තමයි. අර කටින් බත්තල කොළ හිටවනෝ කියන්නේ
කටින් බතලේ හිටවනවා කියන්නේ. ඒකම තමයි ඔය වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ධානය කියලා කියන්නේ සීලේම තමයි. ඒ කියන්නේ අපි පංචශීලයේ සමාදන් වෙලා අපි සමාධිමත් වුණාම එතන ඉඳලම සීලයෙන් වෙන්නේ හැමතිස්සෙම අපේ කෙලෙස් දුරු වෙන එක. දුරු කරන එක. එතකොට පංචශීලයේ අටශීලයේ දෝ විදියට සීල ප්‍රතිපදාවේ යනකොට සමාධිය සීලය තමයි. ඒ කියන්නේ ප්‍රථම ධානයේදී ඒ කියන්නේ කාමචන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන පංච නීවරණ දුරු වෙනවා. එතකොට මේක දුරු කරගන්න දන්නේ නැතුව රහත් වෙන්න බෑ. ප්‍රථම ධානයේ කාමචන්ද ව්‍යාපාද දුරු කරන්නේ නැතුව කොහොමද රහත් වෙන්නේ? ඉතින් එතෙන්දී චතුර්ථ ධානයේදී දැන් මේ කතාවත් බලන්නකෝ. දැන් චතුර්ථ ධානයේදී චතුර්ථ ධානයේ වඩපු කෙනෙක් හරි වඩන්න උත්සාහ කරන කෙනෙකුට හරි තේරෙනවා චතුර්ථ ධානයේ අංග දෙක මොනවාද? අංග දෙක ඔබතුමා දන්නවද? අංග දෙක දන්නවද? ඉතින් මේ අංගත් එක්කයි මේ ධානය. ඔය හුස්ම නතර කරනවා කියන එක සම්පූර්ණ වැරදි මතයක්. මොකද මේ ධානය එහෙම අපිට කොහේ සඳහනත් ඒ බුදුහාමුදුරුවෝ හුස්ම නැතුව හිටියා, සරියුත් හාමුදුරුවෝ හුස්ම නැතුව හිටියා, භික්ෂුන් වහන්සේලා හුස්ම ගන්න නැතුව දැන් මේ තැන් වල මේ හැමතිස්සෙම ධානයක චතුර්ථ ධානයේ හෝ ඊට එහා සමාපatti වල හැමතිස්සෙම වාසය කරා. එතෙන්දී හුස්ම ඒ කියන්නේ ආනාපාන සතියේදී තමයි ප්‍රශ්නේ බොහෝ විට ඉන්නේ. එතෙන්දී අපි ආනාපාන සතිය වඩලා චතුර්ථ ධානයේදී ආනාපාන සතිය අපි හුස්මෙන් අරමුණ බැහැර කරනවා. ඒ බැහැර කිරීම තමයි හුස්ම නතර කරනවා කියන්නේ. ඒ කියන්නේ චතුර්ථ ධානයේ තියෙන්නේ උපේක්ෂාවයි ඒකාග්‍රතාවයයි. එතකොට හුස්ම අරමුණ කර අපි උපේක්ෂාවේ ඒකාග්‍රතාවයෙන් වාසය කරනවා. එතකොට චතුර්ථ ධානය. දැන් හුස්ම නතර කරලා ඒ ඒකාග්‍රතාවයට හිත යොමු කරලා උපේක්ෂාව ඇති කරගන්නකො. මේක තමයි චතුර්ථ ධානය. එතකොට ස්වභාවය ඒක ලබන්න බෑ එහෙම එක සෙනෙකින්. නමුත් ඒක අපිට පුළුවන් ඕන එක. ඒ කියන්නේ ඒක ස්පර්ශ කරන්න පුළුවන්. නිවනත් ස්පර්ශ කරන්න පුළුවන්. අපි නිවනේ දැන් අපි මේ මාර්ගේ වඩනකොට අපි නිවන හොඳින් දැනගෙන මේක විඥාන චර්යාව. විඥාන චර්යාව නිවන් චර්යාවම තමයි නිර්වාණ චර්යාව කියන්නේ. විඥාන චර්යාව. ඉතින් මේක පැහැදිලිව මේ ධර්මයේ විස්තර වෙනවා විඥාන චර්යාව. විඥාන චර්යාව පටිසම්භිදා මග්ගේ තියෙද්දි ඒ කියන්නේ අඥාන චර්යාවෙන් යුක්ත හිතට මේක සමාන කරනවා. ඒ වගේ ගැටලු ටිකක් තියෙන්නේ. මේක මේ පැහැදිලි කරගෙන යන්නේ නැති ගමනේ මේකට නායකත්වයක් නැහැ. මේ ධර්මයේ විග්‍රහ කරන්න, විස්තර කරන්න, ගවේෂණය කරන්න, මේ එකතු වෙලා මේ හරි මේකයි වැරදි මේකයි කියලා හොයන්න මේ පිරිසක් ලෑස්ති වෙලා නැහැ. ඒ අයත් අර පරණ මේ ඒ තියෙන වරද්දගත්ත තැන් ටික හිම්මම අරගෙන යනවා. ඉතින් ඒක තමයි මේ චතුර්ථ ධානය ගැන මම කියන්න තියෙන්නේ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ මේ ධාන මාර්ගය දේශනා කරලා තියෙන්නේ මේ නිවන් දකින්න ඉතාමත් පහසුම ක්‍රමය නිසා. ඒ කියන්නේ අපි අන්ධකාරයේ නැති කරන්න උත්සාහ කරලා හරියනවද? දැන් අපි කෙලෙස් ගොඩක ඉඳගෙන කෙලෙස් නැති කරලා හරියනවද? කරන්න පුළුවන්ද? කෙලෙස් නැති කරන්න බෑ. අපි අන්ධකාරය දුරු කරන්න මොකද්ද කරන්න ඕන? අන්ධකාරය නැති කරන්න බෑ. අන්ධකාරය කියලා කියන්නේ
ස්වභාවයෙන්ම පවතින දෙයක්. අන්ධකාරය නැති කරන්න බෑ. අන්ධකාරය නැති කරන්න අපි කරන්න ඕනේ ආලෝකය දැල්වන්න ඕනේ. ආලෝකය දැල්වන්නත් ආලෝකයක් නැතුව බෑ. ආලෝකය දැල්වන්නත් අපි පහනක් පත්තු කරන්න හරි පොල් තෙල් පහනක් දැල්වන්න හරි තිත්ත කළුවරේ ඝන කළුවරේ පොල් තෙල් පහන ලෑස්ති කරගන්නත් බෑ. තෙල් ටික දාගන්නත් බෑ. තිරේ අඹර ගන්නත් බෑ. දැන් මේ ටික ඔක්කොම යම්කිසි මොනවායින් ක්‍රමයකින් හෝ අපි මේ එළියක් ලෑස්ති කරගෙන ඕනේ මේ පහන දැල්වන්න. ඉතින් ඒ වැඩේම තමයි කරන්නේ මේ පංච නීවරණ දුරු වෙනවා. ආලෝකයක් ලැබෙනවා. ද්විතිය ධානය, තෘතිය ධානය, චතුර්ථ ධානය. මේ තමයි ආලෝකය. ඉතින් මේ ආලෝකයේ ගිහිල්ලා අපිට එතනින් එහා පැත්තේ ආරූප්‍ය වලට, ඒ කියන්නේ ආකාසානංචායතනෙන් එහාට විඥානංචායතනෙ මේ විදියට අපිට මේක විඥානේ දන්නේ නැතුව කොහොමද විඥානංචායතනෙ වඩන්නේ? විඥානය කියන එක මෙච්චර පැහැදිලිව තියෙද්දි මේ අය මේ බටහිර විද්‍යාවන්ද ඉංජිනේරු විද්‍යාවන්ද තව ශාස්ත්‍රද මේවා මහා රුචි කියන්නේ මහා දක්ෂ විදිහට තමයි ඉගෙනගෙන විස්තර කරන්නේ. නමුත් මේක මෙච්චර සුන්දර මාර්ගයක් දේශනා කරලා තියෙන බුදුහාමුදුරුවෝ මේ ටික තේරුම් ගන්න බැරුව පැහැදිලිවම තියෙනවා. පටිසම්භිදා මාර්ගය, විසුද්ධි මාර්ගය, ත්‍රිපිටකය අසුර කරනවා අභිධර්මයේ මේ ගැන මේ විඥානය ගැන පැහැදිලි කරලා තියෙනවා වෙනස්කම්. ඉතින් ඒ කියද්දිත් ඇවිල්ලා මේ හිත කියන්නේ විඥානය කියලාම මේ හැම භික්ෂුන් වහන්සේනවා. නොකියපු කෙනෙක් නෑ. මම මේ යම්කිසි හොයලා බැලුවා. හොයලා බලනකොට නොකියපු කෙනෙක් නෑ. ඉතින් ඕක තමයි ඒකේ தত্ত্বය. ධාන වලින් වෙන්නේ ධාන නැතුව කොහොමත් නිවන් දකින්න බෑ. ප්‍රථම ධානයවත් ලබා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි කෙලෙස් මඩ වගුරක ඉඳගෙන කොහොමද මේ අපි කෙලින්වත් හිටගෙන ඉන්නේ. ඉතින් මේක සීල සම්පන්න වෙලා ප්‍රථම ධානයේ වඩලා එතකොට නීවරණ දුරු කරලා ඕනේ මේ අපිට මේ සත්‍ය මේ තේරුම් ගන්න. ඉතින් මෙතනින් එහා ගිහලා විඥානංචායතනේ හෝ එතනින් එහා හෝ ගියාම අපිට විඥානයේ තියෙන ඥානචර්යාවම අපිට වැටෙන්න ගන්නවා. නිවනම. ඒක සාක්ෂාත් කරගන්නයි අපි ඊට පස්සේ උත්සාහ කරන්නේ. මේක පරම සත්‍යය. කොහොම කළත් මේ මාර්ගයේ නිවන් දකින්න පුළුවන්. නිවන මතු කරගන්න නම් මේ මාර්ගය මතු කරන්න වෙනවා.